I can't help thinking about you. මට ඔයා ගැන හිතන්න නැතුව ඉන්න බෑ. And also ඒ වගේම I can't help talking with you. මට ඔයත් එක්ක කතා නොකර ඉන්න බෑ. Okay. Welcome back to EnglishTeacher.lk. Today I'm gonna teach a sweet new lesson. යමක් කරන්නට, ඒ කියන්නේ යමක් නොකර ඉන්න බෑ. සාමාන්‍ය අපේ ජීවිතයේ මට නොයා බෑ. ඒ ගමනට මට නොයා බෑ. මට මේක නොකර ඉන්න බෑ. ඔයාගෙන හිතන්න නැතුව බෑ. අපි ඒක කතා කරනවා I can't help. I can't help. මට නොකර බෑ. අපි මේකත් එක්ක පාවිච්චි කරන්නේ ing verb form එක. I can't help plus ing verb form. මට ඔයා ගැන හිතන්න නැතුව ඉන්න බෑ. I can't help thinking about you. මට ඔයත් එක්ක කතා නොකර ඉන්න බෑ. කොහොමද එහෙනම් කියන්නේ? I can't help talking with you. I can't help talking with you. මට නොකා බෑ. මට හැමදාම උදේට කන්න ඕන. මට නොකා ඉන්න බෑ. එහෙනම් කොහොමද කියන්නේ? I can't help eating. I can't help eating. මට නාන්න නැතුව ඉන්න බෑ. කොහොමද එහෙනම් කියන්නේ? මට නාන්න නැතුව ඉන්න බෑ කියලා? I can't help bathing. I can't help bathing. අපි තව example එකක් බලමු. මට shopping නොයා ඉන්න බෑ. මට හැමදාම shopping යන්න ඕනේ. අම්මා බලන හැමදාම shopping යනවා කියලා. එහෙනම් අපි කියනවා මට shopping නොයා බෑ. I can't help shopping. shopping කරනට කියන්නේ shopping කියලා. I can't help shopping. එහෙනම් සාන කොල්ලෙක්ට කියන්න පුළුවන් මට නොබී බෑ මචං. කොහොමද කියන්නේ? I can't help drinking. තව එකක් බලමු. I can't help loving you. මට ඔයාට ආදරය කරන්න නැතුව බෑ. I can't help loving you. එහෙනම් අපි තව එකක් බලමු. මට උයන්න නැතුව බෑ. මට වෙන කට්ටිය වෙනේවා කන්න බෑ. ඉතින් මං අනිවාර්යෙන් මං උයාගෙන කන්න ඕනේ. එහෙනම් කොහොමද කියන්නේ මට උයන්න නැතුව බෑ කියලා? I can't help cooking. I can't help cooking. එහෙනම් ඔයාටත් පුළුවන් මේ මට මේක නොකර ඉන්න බෑ. යමක් නොකර ඉන්න බෑ කියන එකට අපි පාවිච්චි කරනවා I can't help plus ing form එක. එහෙනම් ඔයාටත් පුළුවන් මේක try කරලා බලන්න. So I can't help going මට නොයා බෑ. මට නෑවිත් බෑ. නෑවිත් ඉන්න බෑ. I can't help coming. I can't help coming. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න නැතුව බෑ. අනිවාර්යෙන් කරන්න ඕනේ. I can't help studying English. නැත්නම් learning. I can't help learning English. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න නැතුව බෑ. So ඔයාලට පුළුවන් මේක try කරන්න අනිවාර්යෙන්ම ඔයාගේ ඉංග්‍රීසි භාෂාව improve කරගෙන ලස්සනට හසුරවන්න try කරලා බලන්න. So ඒ වගේම so you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න. I am Dashani here from EnglishTeacher.lk.